මේ ඔක්කොම සල්ලි හින්දා. මේ ඔක්කොම ඔයා හින්දා. මේ ඔක්කොම දුම්බීම හින්දා. මේ ඔක්කොම අරක්කු හින්දා. අපි කොහොමද ඔන්න ඔය විදිහට මේ ඔක්කොම මෙන්න මේ නිසා මේ හැම දෙයක්ම වෙන්නේ මේ නිසා කියලා අපේ අදහස් ඉංග්‍රීසි වලින් කියන්නේ. මේ සඳහා අපි සරල වචන තුනක් මුලින් පාවිච්චි කරනවා. ඊට පස්සේ ඒ වචන තුනට තව තනි වචනයක් එකතු කරනවා. දැන් මට කියන්න ඕන නම් මේ ඔක්කොම ඔයා නිසා. එහෙම අදහස ගන්න අපි මුලින්ම ගන්න වචන තුන තමයි all because of. all because of. ඔයා කියන අදහස දෙන්නේ you කියන වචනේ. ඒතර all because of කියන වචන තුනට ඔයා කියන තනි වචන එකතු කරන්න ඕනේ. එතකොට ඔයාලට කියන්න පුළුවන් මේ ඔක්කොම ඔයා නිසා. all because of you. all because of you. මේ ඔක්කොම ඔයා නිසා. ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින්. මේ පාඨමාලාව මාස දෙකක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාලට ක්ලාස් එකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාලට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාලට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට ඒ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාලට ලස්සනට වැඩ කරන්න පුළුවන්. එතකොට ඔයාලට කියන්න ඕනේ වුණොත් මේ ඔක්කොම සල්ලි නිසා. මේ හැම දෙයක්ම සල්ලි හින්දා. සල්ලි නිසා කියලාත් කියනවා, සල්ලි හින්දා කියලාත් අපි කියනවා. මේ හැම දෙයක්ම සල්ලි නිසා. all because of. ඒ වචන තුන මුලින් එන්න ඕනේ. all because of සල්ලි, money. all because of money. මේ හැම දෙයක්ම සල්ලි නිසා. all because of money. මේ හැම දෙයක්ම සල්ලි නිසා. මේ හැම දෙයක්ම සිගරට් නිසා. මේ හැම දෙයක්ම සිගරට් නිසා. අපි හිතමුකෝ ආගේ හිතවතෙකුට දුම්පානය කිරීමෙන් එයාට කැන්සර් එකක් හැදෙනවා. එතකොට ඔයා කියනවා මේ හැම දෙයක්ම සිගරට් නිසා. all because of cigarette. all because of cigarette. මේ හැම දෙයක්ම සිගරට් නිසා. අපිට ඕන මෙහෙම කියන්නත් පුළුවන්. මේ හැම දෙයක්ම දුම්පානය නිසා. all because of smoking. What is smoking වෙන්නේ? දුම්පානය. all because of smoking. all because of smoking. මේ හැම දෙයක්ම දුම්පානය නිසා. අපි හිතමුකෝ ඔයාගේ හිතවතෙකුට මොනවා හරි කරදරයක් වෙනවා. එයා මත්පැන් පානය කළා කොහේ හරි යද්දි සමහරට එයා ඇක්සිඩන්ට් වෙලා නැත්නම් මත්පැන් පානය කිරීම නිසා එයාට මොනවා හරි අසනීපයක් වෙලා. එතකොට ඔයාට කියන්න වෙනවා මේ හැම දෙයක්ම මත්පැන් නිසා. all because of arak. all because of arak. එහෙම නැත්නම් arak වෙනකොට liquor කියන වචනේ ගන්නත් පුළුවන්. all because of liquor. all
because of liquor. right. එහෙනම් මම මෙතනදී අදහස් කීපයක්ම කියලා දුන්නා. මම මුලින්ම කියලා දුන්නා මේ ඔක්කොම ඔයා නිසා. මේ හැමදේම ඔයා හින්දා. all because of you. all because of කියන වචන තුනෙන් පස්සේ you කියන වචනේ තමයි දැම්මේ. එහෙනම් මේ ඔක්කොම ඔයා නිසා. මොනවා හරි කෙනෙක් නිසා මොනවා හරි කරදර ටිකක් ඇති වෙනවා. අපි හිතමු වාගේ හිතවතෙක් ඉඳලා මොනවා හරි ප්‍රශ්න වලට ඔයාටත් මුහුණ දෙන්න වෙනවා. එතකොට ඔයා කියනවා සමහර වෙලාවට මේ ඔක්කොම ඔයා හින්දානේ. මේ ඔක්කොම ඔයා නිසානේ. all because of you. all because of you. මේ ඔක්කොම ඔයා නිසා. මේ ඔක්කොම සල්ලි නිසා. මේ ඔක්කොම සල්ලි හින්දා. අපි එහෙම අදහස් කොච්චර සිංහලෙන් කතා කරලාද? එහෙනම් ඔයාලට කියන්න පුළුවන් you can clearly say all because of money. all because of money. මේ ඔක්කොම සල්ලි නිසා. all because of money. මේ ඔක්කොම සල්ලි නිසා. සල්ලි හින්දා. all because of money. මේ හැමදේම සල්ලි නිසා. එහෙම නැත්නම් සල්ලි හින්දා. මේ හැමදේම සිගරට් නිසා. මේ හැමදේම සිගරට් නිසා. all because of cigarettes. all because of cigarettes. මේ හැමදේම cigarettes නිසා. ඊට පස්සේ මම ඒකටම තව එකක් කිව්වා මේ හැමදේම දුම් බීම නිසා කියලා. එතකොට මෙතනදී all because of වලින් පස්සේ දුම් බනවට අපි smoke කියලා කියනවා. අනේ ඒ ක්‍රියාපදයට ing දාන්න ඕනේ. all because of smoking. all because of smoking. ඊට පස්සේ මම කිව්වා මේ ඔක්කොම මත්පැන් නිසා නැත්නම් අරක්කු නිසා. එතකොට ඔයාලට කියන්න පුළුවන් all because of arak. all because of arak. මේ හැමදේම අරක්කු නිසා. මම ඒත් එකම කිව්වා arak වෙනුවට ගන්න පුළුවන් liquor කියන වචනේත්. all because of liquor. all because of liquor. මේ හැමදේම අරක්කු නිසා නැත්නම් මත්පැන් නිසා. එතකොට ඔයාලට කියන්න ඕනේ මේ හැමදේම දේශපාලනය නිසා. දේශපාලනය නිසා මේ හැමදේම කියලා ඔයාලට දේශපාලනේ ටිකක් ඇති වෙලා තියෙනවා, තිත්ත වෙලා තියෙනවා. You are fed up with politics. Then you can say එතකොට ඔයාලට කියන්න පුළුවන් all because of politics. all because of politics. You can clearly say that all because of politics. මේ හැමදේම දේශපාලනය නිසා. සමහරට ඔයාලට කියන්න උනොත් එහෙම මේ හැමදේම දේශපාලකයෝ නිසා. මේ හැමදේම දේශපාලකයෝ නිසා. සමහරට දේශපාලනට අතර දේශපාලකයෝ තමයි මෙතන ජරා වැඩ කරන්නේ. all because of politicians. all because of politicians. all because of politicians. මේ හැමදේම දේශපාලකයෝ නිසා. අපි හිතමුකෝ ඔයාලට හිතවත් කෙනෙක් මොනවා හරි මේ මෝඩ වැඩක් කරනවා. දැන් ඔයාලට ටිකක් තරහ ගිහිල්ලා ඔයා කියනවා මේ හැමදේම වාගේ මෝඩකම නිසා. මේ හැමදේම වාගේ මෝඩකම නිසා. all because of your foolishness. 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 ඔක්කොම වාගේ මෝඩකම නිසා. right. මේ ඔක්කොම ඔයාගේ නරක හැසිරීම නිසා. ඔයාගේ හිතවත් කෙනෙක් නරක විදියට හැසිරෙනවා. ඔයා කියනවා මේ ඔක්කොම ඔයාගේ නරක හැසිරීම නිසා. all because of your bad behavior. bad behavior කියන්නේ නරක හැසිරීම. all because of your bad behavior. මේ හැමදේම ඔයාගේ නරක හැසිරීම නිසා. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මේ හැමදේම මේ නිසා. ඔයා නිසා, සල්ලි නිසා, අරක්කු නිසා, දුම් බීම නිසා එක එක විදිහ අපි අදහස් කියන විදිය මම පැහැදිලි කරලා දුන්නා. right. මම ආයසරයක් වාඩි ටික මුලින් ඉඳලා මතක් කරලා දෙන්නම්. මේ හැමදේම ඔයා නිසා. all because of you. all because of you. all because of you. all because of you. මේ හැමදේම සල්ලි නිසා. all because of money. all because of money. all because of money. මේ හැමදේම සල්ලි නිසා. all because of money. මේ හැමදේම cigarette නිසා. all because of cigarettes. all because of cigarettes. all because of cigarettes. මේ හැමදේම දුම්පානය නිසා කියලාත් මම කිව්වා.
all because of smoking, all because of smoking, all because of smoking. මේ හැමදේම අරක්කු නිසා, all because of alcohol, all because of alcohol, නැත්නම් all because of arak, all because of arak, all because of arak. මේ හැමදේම දේශපාලනය නිසා, all because of politics, all because of politics, all because of politics, all because of politics. මේ හැමදේම දේශපාලකයෝ නිසා, all because of politicians, all because of politicians, all because of politicians, all because of politicians. මේ හැමදේම ඔයාගේ මෝඩකම හින්දා, all because of your foolishness, all because of your foolishness, all because of your foolishness, all because of your foolishness. මේ හැමදේම ඔයාගේ නරක හැසිරීම හින්දා, all because of your bad behavior, all because of your bad behavior. මේ හැමදේම ඔයාගේ නරක හැසිරීම නිසා, එහෙම නැත්නම් නරක හැසිරීම හින්දා. right? එහෙනම් මම හිතනවා using all because of, you can make your own ideas now. මම හිතනවා මේ all because of කියන කොටසත් එක්ක ඔයාගේම අදහස් ඔයාට හදන්න පුළුවන් වෙයි කියලා. right? then that's enough for the day. Let's meet with another useful and practical video like this. So goodbye and take care.